ආයුබෝවන් ඔන්න ඉතින් අදත් සුපුරුදු විදිහටම තවත් රස රෙසිපි එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදිහට චීස් පුරෝපු චීස් සමෝසා එකක් හදාගන්න විදිහ තමයි මම අද ඔයාලට පෙන්වන්න හදන්නේ. බලමු ඉතින් කොහොමද හදාගත්තේ කියලා. මම මෙතනදී පාම්පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. තේ හැඳි භාගයක් ලුණු එකතු කරගත්තා. ඒකටම බටර් මේස හැඳි 3ක් විතර එකතු කරගෙන මෙන්න මේ විදිහට ටිකක් ඝන කමට තමයි ඩෝ එක හදාගන්නේ. ගොඩාක් තෙතට හදාගන්නේ නෑ ඩෝ එක. ගොඩාක් වෙලා නීට් කරන්න අවශ්‍ය නැහැ ඩෝ එක. ටිකක් තදට තමයි ඩෝ එක තියෙන්න ඕන. ටික වෙලාවක් නීට් කරලා මේ විදිහට මම වහලා විනාඩි 15ක් විතර තියලා තියෙනවා. ඊට පස්සේ අල ටික තඹගෙන අල ටික පොඩි කරන්න දෝ මේ වගේ චූටි කොටු හැඩයට කපා ගන්නවා. ග්‍රීන් පීස් ටිකක් එකතු කරගන්න පුළුවන්. තමන්ට කැමති විදිහට අපිට ෆිලින් එක හදාගන්න පුළුවන්. මම මෙතනදී සුදුලුණු දෙක තුනක් තලාගෙන මෙන්න මේ විදිහට තෙලට එකතු කරගෙන ඒකටම කරපිංචා අවු මිරිස් ටිකක් එකතු කරගන්නවා. මේකට මම ලුණු ගෙඩියක් විතර හොඳට චූටිවට කපලා මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ කෑලි මිරිස් ටිකක්, ගම් මිරිස් ටිකක්, කහ කුඩු ටිකක් තමන්ගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඒ මිශ්‍රණයට මම ග්‍රීන් පීස් ටිකක් එකතු කරගන්නවා. ඒ ටික ටිකක් වෙලා ටෙම්පරාදු වෙන්න ඇරලා ඊට පස්සේ මම මේකට අල ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න පුළුවන්. ලිපෙන් බාලා දෙහිරි ඉස්ම ටිකක් එකතු කරගන්න පුළුවන්. මම මෙතනදී මෙන්න මේ වගේ මොසරෙල්ලා චීස් ටිකක් එකතු කරගෙන තියෙනවා. ඩෝ එක මම පුංචි බෝල වලට මේ විදිහට කඩාගෙන තියෙනවා. මම මෙතනදී පාන් පිටි බැටර් එකක් හදා ගන්නවා. මොකද සමෝසා එක අලව ගන්න ඕන නිසා. රවුමට තුනී කරලා ඊට පස්සේ දෙකට කපා ගන්නවා. ඊට පස්සේ එක පැත්තක විතරක් බැටර් එකෙන් චුට්ටක් ගාලා මෙන්න මේ විදිහට අලව ගන්නවා. මේ ෆිලින් එක තමන්ට කැමති විදිහට හදාගන්න පුළුවන්. මේකට මාළු එකතු කරගන්න පුළුවන්. අවශ්‍ය නම් චිකන් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට ෆිලින් එක දාලා ඊට පස්සේ ඊට උඩින් චීස් ටිකක් එකතු කරගන්නවා. මම මෙතනදී මොසරෙල්ලා චීස් ටිකක් තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට සමෝසා එක තද කරලා කව කරගන්නවා. මේ විදිහට අපිට ගෙදරදී මේ කෑම බීම හදා ගන්නකොට ගොඩාක් අඩු වියදමකින් ඉක්මනින් පහසුවට හදා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මම සමෝසා ටික ඔක්කොම හදාගත්තේ. දැන් මේ මම සූදානම් වෙන්නේ මේ ටික බෙද ගන්න. ගොඩාක් ගින්දර වැඩි කරගන්න නැතුව අඩු ගින්දරේ දෙපැත්ත දදා ක්‍රිස්පි ගතිය එනකම්ම බෙද ගන්න ඕන. එතකොට තමයි චීස් ටික මෙල්ට් වෙලා ගොඩාක් රසවත් සමෝසා එකක් හදාගන්න පුළුවන් වෙන්නේ.
මං හිතනවා ඔයාලා මේ රෙසිපි එකට ගොඩක් කැමති වෙයි කියලා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලලා රස කොහොමද කියන්න අමතක කරන්න එපා. මේ විදිහට තමයි මම චීස් සමෝසා එක ගෙදර හදාගත්තේ. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මන් දාන වීඩියෝ ඉක්මනින් ඔයාලා ළඟට ගෙන්න ගන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් ආයෙත් දවසක මේ වගේ රසවත් රෙසිපි එකකින් හම්බෙන්න තුරු ගෙන් එන්න. සුබ දවසක්.